අද වැඩසටහනින් පෙන්වන්න යන්නේ garlic mackerel stir fry එකක්. මේක අපි හැමදාම හදන විදිහේ mackerel තෙල් දාලා හරි උයලා හරි වගේ නෙමෙයි. චුට්ටක් වෙනස්. හරි ඉක්මනට හදා ගන්න පුළුවන්. පොඩි අයත් කන්න කැමති. සැර මොනක්වත් නැහැ. රසට හදා ගන්න හැටි බලමු. ඒකට අවශ්‍ය වෙනවා mackerel, සුදු ලුණු ටිකක්, බටර් හරි මාජරින් හරි, අබ කුඩු, තල ඇට ටිකක්, එක්ක උකු පොල් කිරි, මිටි කිරි, එහෙම නැත්නම් මං අද අරන් තියන්නේ ෆ්‍රෙෂ් ක්‍රීම්, ෆුල් ක්‍රීම් එක. ඕගොල්ලන්ට ක්‍රීම් නැති වුණත් පොල් කිරි පාවිච්චි කරන්න පුළුවන්, ප්‍රශ්නයක් නැහැ. මේ මං සුදු ලුණු ටික හීනියට කපාගෙන තියෙනවා, ලුණුත් හීනියට කපාගෙන තියෙනවා. අපි බලමු හදන හැටි දැන්. මම මේ දැන් mackerel ටික කඩාගෙන තියෙන්නේ අඟල් 1.5ක් 2ක විතර සයිස් එකට. කපන්න නැතුව මං අතින් කැඩුවා මොකද ලා හින්දා. තාච්චිය හොඳට රත් කරගන්න. මේකට බටර් මේස හැන්දි 2ක් විතර ඇඩ් කරගන්න. බටර් ටික දිය වෙනකන් පොඩ්ඩක් තියන්න. අපි වෙනදා වගේ අඩු ගින්දරෙන් කරන්නේ නැහැ මේක. හයි ෆ්ලේම් එකක දාලා කරන්නේ. මොකද mackerel එච්චර තැම්බෙන්න අවශ්‍ය නැහැ. මේ ඩිෂ් එක කොහොමත් ඕනට වැඩි වෙලා තඹ ඉන්න අවශ්‍ය නැහැ. mackerel එක ටක් ගාලා දාලා ගන්න. ගුණෙත් තියෙනවා, ඉතුරු වෙනවා. බටර් එක දියලා තියෙන්නේ. ලුණු මේස හැඳි 4ක් විතර දාගන්න. ලුණු ටිකක් දාගන්න. සුදු ලුණු තේ හැඳි 2ක් විතර දාගන්න. මේ ටික චුට්ටක් බැදෙන්න දෙන්න. අපි මේකට රම්පේ කරපිංච මොනක්වත් දාන්නේ නැහැ, අවශ්‍ය නැහැ. ලුණු ටික පොඩ්ඩක් බැදෙන්න දෙන්න. ගොඩක් කර කරන්න එපා. ගොඩක් කර වෙන්න තියන්න එපා. මේ පුළුවන් තරම් හැඳි ගාලා ඉක්මනට fry කරගන්න. ලුණු ටික බැදීගෙන එනකොට mackerel ටික දාන්න. මේක හැම වෙලාවෙම high flame එකේ තියන්න. මම තව ලුණු ටිකක් දාගන්න. ඉස්සෙල්ලා මම පොඩ්ඩයි දැම්මේ. අබ කුඩු ටිකක් උත් දාගන්න. අබ කුඩු තේ හැඳි භාගයක් වගේ. ගොඩක් දාන්න එපා, තිත්ත වෙයි. නාමේ කියනවා වගේ ස්ටර් ෆ්‍රයි එක වගේ මේක ස්ටර් කරන්න හැම වෙලාවෙම. මිනිත්තු 2ක් විතර මේක බැද ගන්න. මේකේ ගින්දර දැන් අඩු කරලා ඔයගොල්ලන්ගේ ක්‍රීම් හරි පොල් කිරි එක හරි දාගන්න. මේ සැහැඳි 3ක් විතර ආයි ගින්දර වැඩි කරන්න. කර වෙන්න දෙන්න එපා, මතක තියාගන්න. හොඳට හැඳි ගන්න. තප්පර කීපයක් හැඳි ගෑවම ඇති. ලිප ඔෆ් කරලා අපේ ස්ටර් ෆ්‍රයි එක දැන් ලෑස්ති. මේක සර්ව් කරගමු. හැම වෙලාවෙම ඩිෂ් එකක් මේසෙට සර්ව් කරනකොට ඩිෂ් එක ක්ලීන් කරලා පිළිවෙලට ටේබල් එකට සර්ව් කරන්න. ගානිෂ් එකක් දාන්න, ලස්සන කරන්න. කන්න ඉස්සෙල්ලම S2 දකින්නේ. එතකොට ඒකට හරියන්න ලස්සනට arrange කරන්න. මේකට අපි අරගත්ත තල ඇට ටික දාගමු. මේක තමයි අපේ garlic mackerel stir fry එක. ඔයගොල්ලොත් මේ රෙසිපි එක try කරන්න. රසට ආවොත් කමෙන්ට් එකක් දාන්න. මගේ channel එක subscribe කරන්න, like කරන්න. මොන හරි රෙසිපි එක ගැන ගැටලු තියෙනවා නම් එහෙම නැත්නම් මොන හරි වෙනස් කරලා කරන්න ආස නම් කමෙන්ට් එකක් දාන්න.